අද අපි උදෑසන වැඩ ආරම්භ කළා. අපේ චෛත්‍ය රාජානන් වහන්සේ ඉදි කරගෙන යන තැන අපි අද සම්පූර්ණ පිරිසිදු කිරීම කටයුතු ආරම්භ කරා. අපේ ගමේ කාන්තා පිරිස, ඒ වගේම පුළුවන් හැම කෙනෙක් වගේ සම්බන්ධ වෙලා දැන් නම් මේ උදේ තේ පැන් සංග්‍රහය සිද්ධ කරලා, ඉතින් මේ චෛත්‍ය ඉදි කරගන්න ගමේ අයගෙත් බොහොම උත්සාහයක් උනන්දුවක් තියෙනවා, කැපවීමක් තියෙනවා. ඉතින් අපි සියලු දෙනාම බලාපොරොත්තු වෙනවා හැකි ඉක්මනින් මේ චෛත්‍ය රාජානන් වහන්සේ ඉදි කරලා නිම කරන්න. ඉතින් අද දවසේ අපි මේ පිරිසිදු කිරීම කටයුතු කැලේ වැහිලා තිබුණ සෑහෙන ප්‍රමාණයක් ඒ කැලෑව කපලා ඉවත් කරලා අපි නැවත වතාවක් බලාපොරොත්තු වෙන මේ චෛත්‍ය රාජානන් වහන්සේ වෙනුවෙන් අපිට පුළුවන් තරමෙන් මොනවා හෝ වැඩ කටයුත්තක් කරගන්න. ඉතින් ඔබටත් පුළුවන් මේ සඳහා අපිට දායක වෙන්න. අපි තව ඉදිරි කාලයේදී බලාපොරොත්තු වෙන්නේ හැකි ඉක්මනින්ම චෛත්‍ය වැඩ කටයුතු ආරම්භ කරලා සියලු දෙනා මේ සඳහා සහයෝගය අරගෙන හැමෝටම පින් සිද්ධ වෙන වටිනා පින්කමක් සිද්ධ කරන්න.